හොඳයි. අදත් ඉංග්ලිෂ් with Saman sir YouTube channel 18 වෙනි පාඩම එකයි ඔබ එකතු වෙන්නේ. එමනම් අද මේ 18 වෙනි පාඩමේදී ඔබට මා උගන්වන්නේ simple present tense. මොකද්ද මේ simple present tense කියන්නේ? simple present tense කියන්නේ සරල වර්තමාන කාලය. එහෙනම් සරල වර්තමාන කාලය අපිට ඕනේ වෙන්නේ කොයි වගේ තැනකද? ඔබ මේ ගැන හිතුවද? එහෙමනම් මෙන්න අපිට හොඳ අදහසක් ගන්නට මා සඳහන් කරලා තියෙනවා. simple present tense use කියන්නේ භාවිතා කරනවා. කොහෙද භාවිතා කරන්නේ? we use to talk about habits. මොනවද habits? නැත්නම් habitual actions කියලාත් කියන. අපි පුරුදු වශයෙන් කරන දේවල් කියන්නට, අපි උදෑසන අවදි වූ වෙලාවේ පටන් නිින්දට යනතුරු කරන දේවල් කියන්නට අපිට පුළුවන් simple present tense භාවිතා කරන්න. ඒ වගේම to talk about general truth. මොනවාද general truth කියන්නේ? මේ ලෝකේ ස්වභාවික සිදුවීම් අනිවාර්යයෙන්ම සිදුවෙන සිදුවීම් තියෙනවනේ. අන්න ඒවට තමයි general truth කියන්නේ. ඉර පායනවා, සඳ බබලනවා, සුළං හමනවා. අපිට මේවා කියන්නේ general truth කියලා කියන්න පුළුවන්. ඒ වගේම to talk about fixed future arrangements. future අනාගත කාලේ. එහෙනම් අනාගත කාලේ series of action. එහෙම නැත්නම් සිද්ධාමියක් ගැන කතා කරනවා නම් අපිට පුළුවන් simple present tense භාවිතා කරන්න. එහෙමනම් අපි මේ simple present tense භාවිතාව දැන් දැනගත්තා වගේම මේ වාක්‍යයක් නිර්මාණය කරන්නේ කොහොමද කියලා බලමු. ඔබ හිතනවා ඇති මේ simple present tense වාක්‍ය රටාව මේ ඉංග්‍රීසි භාෂාවේදී සිංහල වල වගේමද? ඔව්, වාක්‍ය රටා අපි එහෙම සරලව හඳුනාගත්තට භාෂාවේ වචන භාවිතය සිංහල භාෂාවට වඩා වෙනස් වෙනවා. එhmenan සිංහල භාෂාවේදී බොහෝ වෙලාවට අපි ක්‍රියාපදේ හඳුනාගන්නේ විවිධ ස්ථානවල. නමුත් ඉංග්‍රීසි භාෂාවේ නිශ්චිතව තැනක් අපට සඳහන් කරලා තියෙන ඒ තමයි subject verb. මේ verb කියන්නේ දෙවන ස්ථානය. එහෙනම් අපි positive වාක්‍යයක් නිර්මාණය කරද්දී මේ අපි දැනට අපි මූලික වශයෙන් ඉගෙන ගන්නකොට අපි මේ verb එක දෙවෙනි ස්ථානයේ දාලා අපි ඉගෙන ගනිමු. එහෙනම් subject එක කියන්නේ මොකක්ද? එහෙනම් subject කියලා කියන්නේ I, we, you, they, she, he, it. මේ තියෙන වචන සමුදාය සමග තවත් භාවිතා වෙන වචන සියල්ලටම අපි කියනවා subjects කියලා. එහෙනම් I, we, you, they plural කියලා අපි වෙන් කරගන්නවා. I plural ගොඩේ තමයි simple present tense වලදී අපිට දකින්න පුළුවන්කම ලැබෙන්නේ. ඒ වගේම she, he, it singular. එහෙම නැත්නම් කාන්තාව ගැන කියවෙන සියලුම වචන she කියන වචනය ඇතුළෙත්, පිරිමියා ගැන කියවෙන සියලු වචන he කියන වචනය ඇතුළෙත්, සත්තු, භාණ්ඩ ආදී සියල්ලම it කියන වචනය ඇතුළෙත් අපි ඒක වචනේදී භාවිතා කරනවා. එහෙමනම් ඔබට දැන් පැහැදිලි subject කියන්නේ මොකක්ද කියලා. ඒ වගේම verb එක. මෙහිදී ඔබ විශේෂම සැලකිලිමත් විය යුතු වෙනවා ඉංග්‍රීසි භාෂාවේ මේ හැම verb එකක්ම මේ හැම subject එකක් එක්කම දාන්න පුළුවන්ද බැරිද කියන වග. ඇත්තටම අපිට go කියන වචනේ උදාහරණයක් ගත්තොත් එහෙම I, we, you, they, she, he, it හැම වචනයක් සමගම එක හා සමානව භාවිතා කළ නොහැකි. අපි බලමු හේතුව මොකක්ද කියලා. එහෙනම් තවත් අපි පැහැදිලි කරගනිමු. subject එකයි verb එකයි. ඒ වගේම අපිට object එකක් දාන්නට පුළුවන් මේ වාක්‍ය තවත් දිගු වෙන්නට. object එක කියලා කියන්නේ ක්‍රියාවෙන් ලක් වෙන දේ. ක්‍රියාව පසු කර යන දේ. ඒ වගේම මේ rest කියලා භාවිතා කරලා තියෙන්නේ මොකක්ද? ඔබ මේ වචනය මම මේ පාඩම් මාලාවේදී භාවිතා කරන rest කියන වචනය ඔබට මේ පාඩම තේරුම් ගැනීමේ පහසුව සඳහා යොදන උපක්‍රමයක් වශයෙන් පමණයි. අපි ඉංග්‍රීසි භාෂාවේ තියෙන වාක්‍යයක් විශ්ලේෂණය කරද්දී අපිට මේ කොටස් වලට වෙන් කරන්නට සිදු වෙනවා. subject, verb, object. හොඳයි. අපි පළවෙනි වාක්‍ය ගමු. They eat rice for breakfast. නම් they කියන්නේ subject එක. eat verb. rice object. for breakfast වලට කෝ වචනයක්.
එහෙනම් for breakfast වලට වචනයක් දාලා නැහැ. එහෙනම් ඔබට මේ මතක තබා ගැනීම පහසු සඳහා පමණක් මම මේ rest කියන වචනේ දාලා මේ පාඩම් මාලාව ඉදිරියට ඔබ එක්කන් යනවා. මොකද මෙහි වටිනාකම ඔබට නුදුරු අනාගතයේදීම දැක ගන්න පුළුවන් වේවි. මොකද නැත්නම් ඔබ යම් අපහසුතාවයකට පත් මේ වචන වලට මොකක්ද කියන්නේ? එහෙමනම් මේ subject verb object හැරුණම ඉතිරි වෙන සියලුම වචන අපි මේ rest කියන වචනය නැත්නම් ඒ ගොඩේ දාලා තමයි අපි භාවිතා කරන්නේ. නැත්නම් අපිට විවිධ ගැටලු ඇති වෙන්නට පුළුවන්. එහෙමනම් subject verb object rest භාවිතා කරලා අපි හදන වාක්‍ය වලට කියනවා affirmative නැත්නම් positive වාක්‍ය කියලා කියන ඇත යනාර්ථ වාක්‍ය. Now they eat rice for breakfast. The children play chess every day. I sing songs at the party. We read books at night. Then balam. The boy goes to town. The boy goes to town. Sumudu flies a kite. ඔබට පේනව නේද? goes කියන වචනයට යටින් මුං ඉරක් ඇඳලා තියෙනවා. ඇයි මේ? එහෙමනම් the boy කියන්නේ ඒක වචනයක්. මේ goes කියලා යොදලා තියෙන්නේ මේ ක්‍රියාපදයේ ඒක වචන බවට පත් කරලා තියෙනවා. es එකතු කිරීම. සුමුදු කියන්නේ එක වචනයක්. flies බවට පත් කරලා තියෙනවා. එhmenan මේ fly කියන වචනේ y අකුර ඉවත් කරලා තමයි ies දාලා තියෙන්නේ. ඔන්න එහෙමනම් ඔබට හිතන්න යමක් තියෙනවා. ඒ තමයි මේ simple present tense වලදී කොහොමද ක්‍රියාපදයක් හරියටම ඒක වචන කරන්නේ? කොහොමද එහෙමනම්? මෙන්න බලන්න. ඔබ හරියටම කොහොමද ක්‍රියාපදයක් ඒක වචන කරන්නේ? මෙතෙක් කල් ගැටලු තිබුණා නම් අද මේ ප්‍රශ්නේ ඔබට निराකරණය කරන්න පුළුවන්. එhmenan ඔබ හොඳින් මතක තියාගන්න. මේ channel එක subscribe කරලා නැත්නම් ඔබ subscribe කරන්න. ඔබට මේ පාඩම් මාලාව ඉතාම පැහැදිලිව, ඉතාම ක්‍රමානුකූලව ඔබට මේ ඉංග්‍රීසි භාෂාව ගැඹුරින් අධ්‍යයනය කරන්න අවශ්‍ය වෙන සියලු පාඩම් පියවරෙන් පියවර ඉතාම පිළිවෙලකට මාව ගන්නවන්ට බලාපොරොත්තු වෙනවා. එහෙනම් දැන් අපි බලමු කොහොමද ඉංග්‍රීසි භාෂාවේ ක්‍රියාපදයක් ඒක වචන කරන්න කියලා. ඔබට පේනවා she, he, it කියන තුන් දෙනා තමයි ප්‍රධාන වශයෙන් ඒක වචන විදිහට සලකන්නේ. එහෙනම් ඉංග්‍රීසි භාෂාවේ තියෙන ඕනෑම ක්‍රියාපදයක් ඒක වචන කිරීම සඳහා අපි භාවිතා කරනවා s.es.ies. හොඳයි. es කියන අකුරු දෙක මොනවාටද එකතු කරන්නේ කියලා අපි මුලින්ම බලමු. කොහොමද අපි එකතු කරන්නේ? ඕනෑම ක්‍රියාපදයක් අපි හඳුනා ගන්න විට ඒ ක්‍රියාපදයේ අග කෙලවර o ch sh double x කියන අකුරු තියෙනවා නම් අපි ඒ වාගේ ක්‍රියාපද වල අගිසට es දාලා තමයි ඒක වචන කරන්නේ. මොනවද එහෙනම්? o ch sh double x කියන අකුරු තියෙනවා නම් ක්‍රියාපදයේ අග ඒ ක්‍රියාපද ඒක වචන කරන්න පුළුවන් මොනවා කරලාද? es එකතු කරලා. ඒ වගේම අපි y අකුරින් තියෙන ක්‍රියාපද අපි ගොඩවල් දෙකකට බෙදා ගන්නවා. ඒ විශේෂත්වයක් තියෙන නිසා. මොකක්ද විශේෂත්වය? එක ගොඩක තිබෙන්නේ y අකුරට කලින් vowels අකුරු ටික. y අකුරට කලින් vowels අකුරු ටික. එමනම් a, e, i, o, u තියෙනවා නම් y අකුරට කලින් ඒ වගේ ක්‍රියාපදයක් ඒක වචන කරන්නට අනිවාර්යයෙන්ම ඔබ s පමණයි යෙදිය යුත්තේ. නැවතත් y අකුරට කලින් a, e, i, o, u තියෙනවා නම් ඒ වගේ ක්‍රියාපදයක් ඒක වචන කිරීම සඳහා අපි භාවිතා කළ යුත්තේ s පමණයි. එහෙමනම් y අකුරට කලින් vowels නොවන එහෙම නැත්නම් අපි කියන්නේ ඒවට consonant කියලා. consonant අකුරු 21ක් තියෙනවා. ඒව කොහොමද ඒක වචන කරන්නේ? එහෙමනම් අපි y අකුරට කලින් consonant අකුරක් තියෙන ඕනෑම ක්‍රියාපදයක් y ඉවත් කරලා ඒ වෙනුවට අපි ies එකතු කරන්නට ඕනේ. එවිට තමයි ක්‍රියාපදයේ ඒක වචන බවට පත් වෙන්නේ. එසේමනම් අපි දැන් කොටස් තුනක් ඉගෙන ගත්තා. මොනවද? o ch sh double s x තියෙන ඕනෑම ක්‍රියාපදයක් ඒක වචන කරනකොට අපි es දානවා. y අකුරට කලින් vowel අකුරක් තියෙනවා නම් ඒ වගේ ක්‍රියාපද ඒක වචන කරන්නට s පමණක් භාවිතා කරනවා. y අකුරට කලින් vowel අකුරක් තියෙනවා නම් ඒ y අකුරට කලින් consonant අකුරක් තියෙනවා නම් ඒ වාගේ ඕනෑම ක්‍රියාපදයක් ඒක වචන කරන්න y ඉවත් කරලා ඒ වෙනුවට අපි භාවිතා කරනවා
s.ies. එහෙමනම් ඉතිරි ක්‍රියාපද වලට මොකද අපි කරන්නේ? ඒ ක්‍රියාපද ප්‍රමාණය තමයි වැඩි. එහෙමනම් ඒ ඕනෑම ක්‍රියාපදයක් අපි s අකුර අගින් එකතු කරලා තමයි ඒක වචනයේදී භාවිතා කරන්නේ. එහෙනම් අපි දැන් බලමු. වාක්‍ය කීපයක් ගමු. They go to class. They go to class. ඔවුන් පන්ති යනවා. රුවන් කියන්න බලන්න. රුවන් goes to class. Mother and father work in the garden. Mother and father work in the garden. අම්මයි තාත්තයි වත්තේ වැඩ කරනවා. දෙන්නම බහුවචන. නම් father works අනිවාර්යෙන් s එක භාවිතා කරන්න. Father works in the garden. Birds fly in the sky. Birds fly in the sky. කුරුල්ලෝ අහසේ පියාසර කරයි. අපි owl ගත්තොත් එම owl බකමුණ owl flies at night. බකමුණ රාත්‍රියට පියාසර කරයි නම් fly කියන වචනේ ඒක වචන කරනකොට y ඉවත් කරලා වෙනකොට ies තමයි භාවිත කරන්නේ. එහෙමනම් අපි අද ඉගෙන ගත්තේ බොහොම වැදගත්ම පාඩමක්. ඒ තමයි simple present tense වල ඒක වචන බහුවචන භාවිතාව කොහොමද කියලා. එhmenan නැවත වතාවක් අපි මතක් කරගනිමු කොහොමද අපි මේ simple present tense කියන වාක්‍ය රටාව කොයි වගේ තැනකදීද අපිට ඕන වෙන්නේ? අපට ඕනෑ වෙන්නේ අනිවාර්යයෙන්ම to talk about habits නැත්නම් habitual actions. පුරුදු වශයෙන් කරන දේවල් ගැන කියන්න අපි මොනවද පුරුදු වශයෙන් කරන දේවල්? We eat rice. I wash my face. මේවා අපි හැමදාම කියනවා. ඒ වගේම to talk about general truth. The sun shines in the sky. The sun shines. ඊරහසි බබලයි. The moon sets from the west. බටහිරින් පායයි. ඒ වගේම to talk about fixed future arrangements. I go to town in the morning, then I meet my friend. Then I go to the library with my friend. After that like that we can use series of actions by using simple present tense. එමනම් ඔබට පැහැදිලි ඇති simple present tense වාක්‍ය රටාව මේ තරම් අපිට එදිනෙදා ජීවිතයට අවශ්‍ය වෙනවා. එමනම් අද පාඩම ඔබට පැහැදිලි ඇති. මෙහි ඊළඟ කොටස මේ simple present tense වලදී negative වාක්‍යයක් භාවිතා කරන්නට මම ඊළඟ වීඩියෝ එකකින් ඔබට අරගෙන එනවා. එමනම් කොහොමද වාක්‍යයක් නෙගටිව් කරන්නේ? අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු. ඒත් ඔබට ජය වේවා.